ආයුබෝවන් මිත්‍රවරුනි, ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මේ තියෙන අපේ අලුත් ටනල් එක. තාම වැඩ අවසන් නෑ. ඉතින් බදුන් ටික අපි සකසගෙන තියෙනවා. ඔයාලට පේනවා. තව ඈතින් ඈත තියාගෙන නෑ. උඩින් සෙවණ දැල දාගෙන තියෙනවා. ටොප් 10 වහලයක් තමයි අපි ගහගෙන තියෙන්නේ. ඉතින් ඉරිගේෂන් සිස්ටම් එක ඔයාලට මම පෙන්නන්නම්. මෙතන තියෙනවා. ප්ලග් පොයින්ට් එකක් අරගෙන තියෙනවා. වතුර ටැංකිය එළියෙන් තියෙනවා. මේ ආකාරයෙන් තමයි වැඩ කටයුතු කරගෙන යන්නේ. මෙතන වර්ග අඩි 1200ක් තියෙන්නේ. සෙවණ දැල කර්ටන් එකක් විදියට එහාට මෙහාට ඇද ගන්න පුළුවන් විදියට තමයි හදාගෙන තියෙන්නේ. මෙතන ඔයාලට පේනවා උඩ කර්ටන් එකක් විදියට එහාට මෙහාට ඇද ගන්න පුළුවන් විදියට ක්ලිප් දාගෙන තියෙන්නේ. මේකේ පැල අපේ වැටෙන්නේ මේ වෙනකොට 108ක් විතර. පැල 108ක් විතර වැටෙන්නේ. ඉතින් අපි බදුන් 108ක් ගහගෙන තියෙනවා. වැඩිපුර බදුන් හතරක් පහක් ගහගෙන තියෙනවා. පැල ටිකක් සවුත් වුණොත් ඒ වෙනුවට තියාගන්න. ඔයාලට එළියෙන් දැක ගන්න පුළුවන් ඒ ටික. ඉතින් මේකේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තුවෙන් අදට සමු ගන්නවා. ඔයාලට ජයෙන් ජයම වේවා.